Hello everyone. Welcome to Saman Yapa YouTube channel. This is your favorite program. දවසකට වතාවක් කතාවට රටාවක්. අද පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ අදහස් ටික ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයාට මේක කරන්න වෙනවා. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට ඒක පිළිගන්න වෙනවා. ඉතින් ඔයාටත් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් මේ වීඩියෝව මුල ඉඳන් අවසානය දක්වා නරඹන්න වෙනවා. හොඳින් මේක ඉගෙන ගන්න අවශ්‍ය නම් උදාහරණ සහිතව. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපි මේ අදහස ප්‍රකාශ කරන්නේ willingly or unwillingly කියන ෆ්‍රේස් එක භාවිතයෙන්. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයාට මේක කරන්න වෙනවා. willingly or unwillingly you have to do this. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයාට මේක පිළිගන්න වෙනවා. willingly or unwillingly you have to accept this. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට එයාලව බලන්න යන්න වෙනවා. අපි එයාලව බැලිය යුතුයි. බලන්න යා යුතුයි. willingly or unwillingly we should go to see them. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයා මේ සඳහා ගෙවිය යුතුයි. ඔයා මේකට ගෙවිය යුතුයි. willingly or unwillingly you must pay for this. willingly or unwillingly you must pay for this. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයාට එහි නවතින්න වෙනවා. willingly or unwillingly you have to stay there. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට උපදෙස් අනුගමනය කරන්න වෙනවා. willingly or unwillingly we have to follow the instructions. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් සෞඛ්‍ය බලධාරීන් විසින් දී ඇති උපදෙස් අපිට අනුගමනය කරන්න වෙනවා. willingly or unwillingly we have to follow the instructions given by the health authorities. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔහුට ගරු කරන්න අපි බැඳිලා ඉන්නවා. willingly or unwillingly we are bound to respect him. we are bound to respect him. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් මට ඔහුට ඇත්ත කියන්න අවශ්‍ය වුණා. willingly or unwillingly I needed to tell him the truth. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයාලා එළියට නොයා යුතුයි නිරෝධායන කාලය තුල. willingly or unwillingly you must not go out during the quarantine period. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඔයා අදාළ ප්‍රතිකාර ලබා ගත යුතුයි. willingly or unwillingly you should receive the relevant treatment. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපි මේ රටේ ජීවත් විය යුතුයි. willingly or unwillingly we should live in this country. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපි මේ සුළු පඩියෙන් ජීවත් විය යුතුයි. willingly or unwillingly we should live with this meager salary. meager salary කියන්නේ සුළු පඩිය, නොවටිනා පඩිය. විවාහාරයේදී අපි කියන සොච්චම් පඩිය කියලා. willingly or unwillingly we should live with this meager salary. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපට ජීවන බර දරන්න වෙනවා. ජීවන වියදම දරන්න වෙනවා. willingly or unwillingly we have to bear up the cost of living. bear up දරනවා. we have to bear up the cost of living. මරණය කාටත් පොදුයි. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට ඒක පිළිගන්න වෙනවා. death is common to everyone. death is common to everyone. මරණය කාටත් පොදුයි. willingly or unwillingly we have to accept it. ඉංග්‍රීසි භාෂාව අත්‍යවශ්‍යයි අපි සියලු දෙනාටම. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට ඒක පිළිගන්න වෙනවා. English language is essential to all of us. willingly or unwillingly we have to accept it. අන්න එහෙම හිතන ඔයාට වඩාත් වැදගත් වෙයි මෙන්න මේ පණිවිඩය. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුරු සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්.
ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.